ඔයා පරිස්සම් කරලා තියාගන්න ඕනේ. මං යනකොට දෙන්න හොඳේ. කලින් දවස් වල 8 දවස් එකට එකතු වෙලා අපේ දෙමාපිය දුන්න බලන්න. ඒ ඔයගොල්ලන්ගේ ඉස්කෝලේ දැක්කද? පාස්වර්ඩ් එක හොයාගන්න. පාස්වර්ඩ් එක හොයාගෙන ඔන්න. ආ පාස්වර්ඩ් එක හොයාගෙනද කොහොමද? ඔව් ඔව්. ඒකනේ කිව්වේ දැන්. අපිට ඔතන බහින්න පුළුවන්. අපේ කට්ටියගේ ඉස්කෝලේ නේ. ගහ කඩන. පෙර පාසල. ඒ ගහ කඩන ඉස්සරහට. අයියෝ දැන් කොහෙද පෙර පාසල? කොහේ හරි හදනවා. කොහේ හරි මේ මාමා කොහේ හරි හදලා දෙනවා කිව්වද? ඈ? හදලා දෙන්නම් ඈ. ඔයා ටීවී එක පෙන්නනවා. නෑ. ටීවී එක දැක්කද ඇන්ටි? ආ. දැක්ක මාමා කිව්වද? මං වන්නේ. මං නෙවෙයි ඒ මං. මම මොකද දන්නේ? පැමිණි පාට මතකයි. මතකයි. කිව්වද? මම පෙර පාසලේ ඉන්න කටකාරයා. එහෙම කෙනා අහුවෙලා. මාත් එක්ක යනවා. ඔයගොල්ලෝ මෙහෙම කරා. ටික හිටගෙන ඉන්න. මේ එන්නේ තව. තව එනවා තව එනවා..